අද මම ඔයාලත් එක්ක වෙනස්ම විදිහේ වීඩියෝ එකක් කරන්න සූදානම් වෙලානේ. මේක කරි පවුඩර් එකක්. මේ කරි පවුඩර් එක ඇත්තටම මම අන්තර්ජාලයෙන් කොපි කරගත් කරි පවුඩර් එකක් නෙවෙයි. මේක මගේ මව මගේ නිවසේ ආහාර සකස් කරනකොට පාවිච්චි කරන බෙදපු 3-5 කුඩු මිශ්‍රණය. මේක හදාගන්න ගොඩාක් ඉන්ග්‍රීඩියන්ට්ස් අවශ්‍ය වෙනවා. මම ඔයාලට කියලා දෙන්න අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික අපි බලමු. මෙතන කෑලි මිරිස්, කුරුඳු, මේ සේර මුල් දෙකක් පොඩි කෑලි වලට කපලා අරගෙන තියෙනවා. වසාසි, එන සහල්, උණුහල්, කරාබු නැටි, මාදුරු, කොත්තමල්ලි, සූදුරු, කරපුංච කොළ, රම්පා, ගම්මිරිස්. අපි බලමු මේ 3-5 මිශ්‍රණය කොහොමද බෙදලා හදාගන්නේ කියලා. මුලින්ම අපි මේ වගේ තාච්චියක් දෙපෙන් තියලා අපේ ලිප ඔන් කරගන්නවා. මතක තියාගන්න මේක අඩු ගින්දරින් ඕන මේ අවස්ථාවේදී තියෙන්න. අපි දැන් මුලින්ම දාන්නේ මේකට අපි කපාගන්නේ සේර මුල් ටික. මොකද මේ කම නිසා ගොඩක් කරලා යනවා බෙදෙන්න. දැන් පේනවා ඇති මේ සේර මුල් ටික මැලවිගෙන යනවා මෙන්න මේ විදිහට. අපි මේ සේර මුල් ටික මැලවිගෙන එනකොට අපි මේකට දානවා කරපිංච කොළ ටික. මේවා අපි අමුයෙන් පාවිච්චි කරන දේවල් නිසා තමයි ඉස්සෙල්ලා බෙදගන්නේ. කරපුංච කොළ ටික මැලවිගෙන යනකොට අපි රම්ප කොළ ටිකක් දාගන්නවා මේකට. අපිට තියාගන්න මේවා හුඟක් හීනියට කපන්න එපා. මොකද අනිත් ඒවල් එක්ක බෙදෙනකොට මේවා කල් වෙනවා හීනියටම කැපුවා. ඒතර අපේ 3-5 කුඩු මිශ්‍රණය හුඟක් කළු පාට වෙනවා. දැන් මම පේනවා ඇති අපේ කරපුංච කොළත් රම්ප කොළත් තරමක් වියලි තත්ත්වයටපත් වෙලා තියෙනවා. දැන් මෙහෙම කරනකොට වියලි සද්දයක් එනවා. ඒක තමයි පදම. දැන් අපි කරපුංච කොළ රම්ප කොළ සේර කොළ ටික මෙහෙමම තියෙන්නේ. පොඩ්ඩක් මේ හට්ටිය පාදලා මේ හට්ටියට කුරුඳු ටික දානවා. කුරුඳු ටික දාලා ආයෙමත් අපි මේක හඳි ගන්නවා. දාලා මේක ආයි පාරක් බෙදෙන්න තියාගන්න. හොඳට හැඳි ගලා බදින්න ඕන මේක. නැත්තම් මේක කර වෙනවා.
පේනවා ඇති අපේ උහාර ටික රත් වෙලා හොඳට. ඊළඟට අපි මේකට පාදර වසාවන්ති ටික දානවා. වසාවන්ති ටික දාලා ගස් ඉස්සර ටික දාලා मैं वाट पे මේක හොඳට බෙදීගෙන එනවා. උගාලට එහෙම මේ වගේ බ්‍රවුන් කලර් එකක් ඇවිල්ලා තියෙන තද බ්‍රවුන් කලර් එකක්. උගාලට බ්‍රවුන් කලර් එකට එනකොට අපි මේකට දානවා කොත්තමල්ලි ඇට ටික. දාලා ඒක හොඳට නිගා. මට තියාගන්න ඕන මේක ලිපේ ගින්දර අඩු වෙන්න තියෙන්න ඕන. නැත්නම් මේක කර වෙනවා. කරුණොත් අපේ සම්පූර්ණ මිශ්‍රණය කළු පාට වෙනවා. අපි හදන්නේ කළු කුඩු නෙවෙයි. අපි පොලොස් උයනකොට, හතු උයනකොට, සෝයා මීට්ටු උයනකොට පාවිච්චි කරන බෙදපු 3-5 කුඩු මිශ්‍රණය තමයි හදන්නේ. මේ කළු කුඩු නෙවෙයි. මතක තියාගන්න. දැන් අපේ කොත්තමල්ලි ටික බෙදීගෙන එනකොට අපි මේකට දානවා මාදුරු ටික. පේනවා තියාට මාදුරු. මාදුරු ටිකක් දාලා අපිට බෙදගන්න. දැන් අපි විනාඩි 2-3ක් හොඳින් බෙදගත්තට පස්සේ මේකට අපේ සූදුරු ටික එකතු කරගන්න. සූදුරු ටිකත් එක්කම එනසාල් ටික එකතු කරගන්න. එනසාල් එකතු කරන්නේ අපි අන්තිමට මොකද එනසාල් පුපුරනවා. දැන් මේක හොඳට හැඳි ගගා බෙද ගන්න ඕන විනාඩි 3-4ක් විතර. දැන් අපි මසාල දාලා විනාඩි 3කට පස්සේ මෙන්න මේ වගේ පහේ ටික බැදුනට පස්සේ මම ලිප ගන්නවා මීඩියම් හීට් එකට. මීඩියම් හීට් එකට අරගෙන ඉක්මනින් මේක කවරම් කරනවා. දැන් මේකේ තියෙන 3-5 වර්ග පුපුරන්න ගන්නවා අර පේනවා ඇති. කියලා අඩු ගින්දරේ බෙදුණු 3-5 දැන් අපි වැඩි ගින්දරේ බෙදමු. අපි අර ඉස්සෙල්ලා වගේම මේක පැත්තකට 3-5 ටික මේ විදිහට මේ කරලා මේකට මම දාන කැලරිස් ටික. මේ වෙලාවේදී මතක තියාගන්න ඕන මට ප්‍රමාණ වීඩියෝ කරන්නත් බැරි වෙවි කැස් වෙනවා. අපි මේ 3-5 ටික යටට මිරිස් කුඩු ටික දාලා ලිප් ඔෆ් කරනවා. ලිප් ඔෆ් කරලා විනාඩියක් විතර හොඳට හැඳි ගන්නවා. ලිප් ඔෆ් කරලා හැඳි ගන්නවා මිරිස් ටික කර වෙන්නේ නැහැ. මිරිස් ටික එළියට තියෙනවා. මම බලන්න දැන් මම කරන හැටි එකට දානවා. දැන් මිරිස් ටික දාලා හැඳි ගන්නවා. හැඳි ගාලා මම ලිප් ඔෆ් කරනවා. ඔෆ් කරලා මේ විදිහට හැඳි ගන්නවා. දැන් කැස් වෙන්න ගන්නවා.
දැන් මේ අපේ හට්ටිය නිවෙනකම්ම අපි මේක හැඳි ගන්නවා. හට්ටිය රසෙන් තමයි මේ බිස්කට් ටික වැටෙන්නේ. දැන් අපේ තුන පහ මිශ්‍රණය වැඩිලා අවසానයි. ඊළඟට තියෙන්නේ අපිට මේ තුන පහ මිශ්‍රණය කොටා ගන්න. තුන පහ මිශ්‍රණය කොටා ගන්න කලින් අපි මේ හට්ටියේම මේ ලිපෝඩම මේ තුන පහ මිශ්‍රණය විනාඩි 5ක් 10ක් ප්‍රමාණයක් නිවෙන්න තියන්න ඕන. හිමීට නිවුණාට පස්සේ අපි තුන පහ ටික කොටලා දැන් ග්‍රයින්ඩර් එකකට දාලා තුන පහ ටික කොටලා මම ඔයාලට පෙන්නන්න කොහොමද අපේ බෙදපු තුන පහ මිශ්‍රණය හදාගන්නේ කියලා. දැන් අපි අපේ නිවාගත් තුන පහ ටික මේ වගේ පොඩි ග්‍රයින්ඩර් එකකට දාගන්න. දැන් මේ තුන පහ හොඳටම නිවිලා තියෙන අත පිච්චෙන්නේ නැහැ. ඊළඟට මම මේක ග්‍රයින්ඩර් එකකට හයි කරලා ග්‍රයින්ඩ් කරනවා. ඔට පෙන්නන්න මම ග්‍රයින්ඩ් කරලා ඉවර වෙනවා. දැන් මේ අපි ග්‍රයින්ඩ් කරගනිපු තුන පහ එක ඔයාලට පේනවා ඇති. මේ තුන පහ එක හලා ගන්න අවශ්‍ය නැහැ. අපි මේ වගේ බෝතලයක් අරගෙන මේ තුන පහ එක බෝතලයකට දාලා හොඳට කට වැහෙන්න තියාගන්න ඕන. පෙන්නන්න වාට ග්‍රයින්ඩ් කරපු ඉතුරු ටිකක් ග්‍රයින්ඩ් කරලා මේ බොටල් එකට දාලා පෙන්නන්න වාට ප්‍රමාණි කොහොමද කියලා. මේ මම හදාගත් බෙදපු තුන පහ කුඩු මිශ්‍රණය ඔයාලටත් පුළුවන් මේ වගේ නැවුම් කුළු බඩු වලින් මේ වගේ තුන පහ කුඩු මිශ්‍රණයක් හදාගන්න. මේ වගේ තුන පහ කුඩු මිශ්‍රණයකින් ඔයාලට පොලොස් අඹ හතු චිකන් වගේ ආහාර ඉතාමත් රසට හදාගන්න පුළුවන්. මම බලාපොරොත්තු වෙනවා මගේ පවුලේ අය පාවිච්චි කරන විදිහට මම පාවිච්චි කරන සියලුම තුන පහ මිශ්‍රණ ටික ඔයගොල්ලන්ට ඉදිරි පාඩම් වලදී කියා දෙන්න. මේ වගේ හොඳ වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. ආයුබෝවන්.